මල්ලේ කවුරු හරි can එකකුත් තියන් සයිකල් එක මේ හරිය යනවා දැක්කද? මේ පැත්තටද? මල්ලි පොය දෙකක් යන්න කලින් කසිප්පු ඔක්කොම අල්ලලා මේ ගම සුද්ධ කරලා දානවා. යන්නම් මල්ලි ආ. අයිසේ රාජකරුණා. අරුන් අතන මොකද බැරල් වගයක් තියාගෙන කරන්නේ? අයියෝ ඒකවත් දන්නේ නැද්ද? ඒ තාර වුණු ඔව් නවත්තන්න නවත්තන්න. ලයිසන් එක ගන්න. බයිසිකලයට ලයිසන් නැද්ද? 6 මාසෙකට හිරේ දාන්න එනවා නේ. අනිත් එක හෙල්මට් උත් නෑ. හෙල්මට් ලයිසන් නැතුව පාරේ යන්න බෑ කියලා කතා කරන්න එපා. බයිසිකලයට රාජකාරියට බාධා කරන්න එපා. මේ අනික රාණා මේ පත පච්චකුත් කොටලා. ආ ඔය තියෙන්නේ අනිවාර්යෙන් කුඩ්ඩේ. මේ තියෙන සංකේතය. ඔව් අපිට දැන් තමුසේ හිර බාරට ගන්න බෑ. හැබැයි සයිකලේ හිර බාරට ගන්න එනවා. බයින. බයින බයින බයින. අනිත් එක තුන් දෙනෙක් දාලා යන්නත් බෑනේ නීතියෙන් වැරදිනේ. ආ යනවා අතෙන්. අතෙන් යනවා යනවා. ගහලා ගන්නවා. ඔය ගහල්ලන් ඉන්න අපි එනකන්. ඔතෙන් වෙලා ඉන්න ඕනේ හරිද? අපි පුළුවන් වුණොත් එනවා. ඕනනම් තනි මොංගලයට දාලා හාමි. බයිසිකලයට මෙතනින් දකුණට හරවමු නේ. නෑ නෑ වමට වමට.